Audio Jungle. ආයිබෝන් කියලා පිළිගන්න ඉස්සෙල් ගෙදේ ටූරිස්ට් channel එක වල නංගිල මල්ලේ හැමෝම ඔයාලා දකින්නද මම මේ දවස් ටිකේම ගොඩක් courses ගෙනාවේ electric mechanic ඊට පස්සේ motor mechanic ඊට පස්සේ open university එකේ nursing courses ඊට පස්සේ ඒ වගේ early childhood diploma එක ඉතින් මේ වගේ courses ගැන මම වැඩිපුර අවධානයක් යොමු කරලා තියෙනවා කියලා මම වීඩියෝ වල කිව්වා. ඉතින් මම අද ඔයාලට අදත් ගෙනහලා තියෙන අන්න ඒ වගේ course එකක්මයි. ඔයාලට මේ course එක කරලා ඔයාලගේ වෘත්තිය එහෙම නැත්නම් ඔයාලට business එකක් එහෙම නැත්නම් වෙන රටකට යන්න එහෙම නැත්නම් ඔයාලගෙන් කියලා මොකක් හරි ඕන බිස්නස් එකක් පටන් ගන්න පුළුවන් කරන්න පුළුවන් කෝස් එකක් ගැන තමයි මම අද ඔයාලත් එක්ක කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා පොඩි දෙයක් කියන්න ඕනේ හැමදාම වගේ. ඔයාලා තාමත් මගේ SL Gadget YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. එතන එහා පැත්තේ notification bell එක click කරන්න. ඒ වගේම තමයි ඔයාලටත් මේ වගේ courses සම්බන්ධ ideas ඇති. ඒ කියන්නේ ඔයාලත් දන්නවා ඇති ඔයාලත් කරලා ඇති නැත්නම් මේ වගේ courses අනිවාර්යෙන් එනම් මගේ Telegram group එකේ තියෙනවා join වෙලා ඔයාලගේ දැනුමත් අනිත් යාළුවන්ගේ එක්ක බෙදා ගන්න. හරි අපි යන් එනංගද වීඩියෝ එකට මොකද්ද මේ course එක මේ course එක කරොත් අපිට තියෙන වැදගත්කම මොකද්ද කියලා බලන්න. හරි මම අද ඔයාලට ගෙනහලා තියෙන්නේ මෝටර් රථ අලුත් වැඩියා කිරීම සම්බන්ධයෙන් course එකක්. ඔයාලා දකින්න ඇති මම ඔයාලට රණතුංග මෝටර්ස් කියන ආයතනය විසින් අනුබද්ධව නිකුත් කරන ලබන මෝටර් මැකැනික් කෝස් එක ගැන ඔයාලට කෝස් වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් ඒ වගේම වීඩියෝ එකක් තමයි මේකත්. හැබැයි මේක සිදු කරන ලබන්නේ මේ Honda ආයතනය විසින්. Honda ආයතනය විසින් තමයි මේ කෝස් එක, ඒ කියන්නේ පාඨමාලාව සිදු කරනු ලබන්නේ. මේ පාඨමාලාව naita කියන ආයතනයට. ඔයගොල්ලෝ දන්නේ නැති naita කියන ආයතනයට අනුබද්ධව තමයි මේ කෝස් එක පවත්වාගෙන යන්නේ. ඉතින් හැමදාම වගේ ඔයාලට කියන්න තියෙන්නේ ඔයාලත් මෝටර් රථ සම්බන්ධයෙන් එහෙම නැත්නම් මෝටර් මැකැනික් ඔය මෝටර් රථ අලුත් වැඩියා කිරීම සම්බන්ධයෙන් ඉන්ට්‍රස්ට් එකක් තියෙන නංගි කෙනෙක් හරි මල්ලි කෙනෙක් නම් ඔයාලා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. ඔයාලට ගොඩක්ම මේ වීඩියෝ එක වැදගත් වෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක බලලා ඔයාලගේ යාළුවන්ටත් අනිවාර්යෙන්ම ෂෙයා කරන්න. මොකද ඔයාලගේ යාළුවොත් මේ වීඩියෝ එක ඒ කියන්නේ මේ වගේ දේවල් වලට කැමැත්තෙන් ඉන්න පුළුවන්. හරි ඉතින් මේ කෝස් එක මේ පාඨමාලාව සිදු කරනු ලබන්නේ Honda කියන ආයතනයෙන් naita කියන ආයතනයට අනුබද්ධව. ඊට පස්සේ මේ කෝස් එක ඔයාලා කරන්න සම්පූර්ණයෙන් අවුරුදු 2ක වගේ කාල සීමාවක් යනවා. මේ අවුරුදු 2කම සම්පූර්ණයෙන් ට්‍රේනින් පීරියඩ් එකක් වගේ තමයි යන්නේ. ඉතින් ඔයාලා මේ කෝස් එක කරාට පස්සේ ඔයාලට naita ආයතනය හරහා ලබා දෙන NVQ level 3, 4 සහ 7 කියන සහතික පත්‍ර වල ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක level වලට තමයි තියෙන්නේ. ඔයාලට මේක අන්තිමට උපාධි පාඨමාලාවක් දක්වා සිදු කරගෙන යීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා හිතන්න මේ වගේ සයිඩ් එකකින් ඔයාලට උපාධියක් තියෙනවා කියන්නේ ඔයාලට කොච්චර ලොකු වැලියු එකක් ඔයාලට හම්බෙයිද. ඒ කියන්නේ ඔයාලා දන්නවා ඇති මේ NVQ කියන සහතික ඔයාලා ගාව තියෙනවා කියන්නේ ලංකාව විතරක් නෙමෙයි ලංකාවෙන් පිටත වෙන රටවල් වලත් ඔයාලට ජොබ්ස් තියෙනවා. ඒ වගේම තමයි වෙන රටවල් වලත් පිළිගන්න සහතික පත්‍රයක් තමයි මේ NVQ කියන සහතික පත්‍රය. ඉතින් ඔයාලට මේක වයස් සීමාව කිව්වොත් එහෙම ඔයාලා අවුරුදු 16ත් 25ත් අතර නංගිනෙක් හරි මල්ලි කෙනෙක් නම් ඔයාලට මේ කෝස් එකට අයදුම් කරන්න පුළුවන්. අවුරුදු 25ට වඩා වැඩි නම් හැබැයි මෙයාලා ඇප්ලයි කරන්න දෙන්නේ නැහැ. ඔයාලා අනිවාර්යෙන් අවුරුදු 25 වෙන්න ඉස්සෙල්ලා මේ කෝස් එකට ඇප්ලයි කරලා තියෙන්න ඕනේ. මේක ඩේට්ස් කිව්වොත් එහෙම ඔයාලට සැප්තැම්බර් මාසෙ ඉඳන් වගේ පටන් ගන්නවා. ඒ වගේම තමයි සම්පූර්ණයෙන්ම නොමිලේ 100% නොමිලේ තමයි මේ කෝස් එක සිදු කරගෙන යන්නේ. ඒක තමයි වැදගත්කම. මම ගොඩක් ෆ්‍රී කෝසස් ගැන කතා කරලා දෙනවා, ඔන්ලයින් ෆ්‍රී කෝසස් ගැන. හැබැයි මම මේ වගේ කෝසස් ගැන කතා කරන ප්‍රථම වතාව තමයි මගේ channel එකේ. කියන්නේ නොමිලේ ඔයාලට ලබා දෙන කෝසස් මේවා. ඉතින් මේ කෝස් එක ඔයාලට කරන්න පුළුවන් සම්පූර්ණයෙන් නොමිලේ. ඊට අමතරව තියෙන ලොකුම වැදගත්කම තමයි ඔයාලගේ අවුරුදු 2ක ට්‍රේනින් පීරියඩ් එකේ මෙයාලා විසින් ඔයාලට දීමනාවක් ලබා දෙනවා. මේක සැලරි එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ දීමනාව කීයක්ද කියලා මේක සඳහන් කළා නැහැ. සමහරක් විට ඔයාලට 20000ක් 25000ක් වගේ වෙන්න පුළුවන්. මම මේක කිව්වේ නිකන් හිතලා. හැබැයි ඔයාලට ඒක අඩු වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට අවශ්‍ය වෙන නැත්නම් ඇත්තටම දීමනාව නෙමෙයි. ඊට ඔයාලට දීමනාවට අමතරව මේක හම්බෙන නොලෙජ් එක. ඒ වගේම තමයි නේවාසිකාගාර පහසුකම් කැම බීම ඒ සියල්ලක්ම නොමිලේ ලබා දීලා තමයි ඔයාලට මේ අධ්‍යාපනය මෙයාලා විසින් ලබා දෙන්නේ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම මේ වගේ දෙයකට ඉන්ට්‍රස්ට් එකක් තියෙන ළමෙක් නම් අනිවාර්යෙන් මේ කෝස් එක try කරලා බලන්න. මේ කෝස් එක කරන්න. ඉතින් ඔයාලා ලොකු දැනුමක් ලබා ගන්න පුළුවන්. ගොඩක් ආර්ථික අපහසුකම් තියෙන නංගිල මල්ලා මේ වීඩියෝ එක බලනවා ඇති. ඉතින් මේ වගේ නංගිල මල්ලට යන්න පාත් එකක් නැතුව දැන් මම ගොඩක්ම දාන්නේ ලොකු ගණන් තියෙන කෝසස් නේ. සමහරක ලක්ෂයයි ලක්ෂ 2.5මාර. ඉතින් මේ වගේ කෝසස් ඔයාලා බලලා ඇත්ත. ඔයාලා බලන්න බැලුවට ඉතින් මේ වගේ කෝසස් එක try කරලා බලන්න ඔයාලා. ඒ කියන්නේ නොමිලේ ඔයාලට අධ්‍යාපනය ලබා දෙන්නේ. ඉතින් ඔයාලා මේ වගේ දේවල් කරන්න. මේවා කළා ඔයාලගේ පාත් එක ඔයාලට විසින් හදා ගන්න පුළුවන්. ඔයාලා හිතන්න මේ වගේ කෝස් එකක් ඔයාලා කළා ඔයාලටම කියලා වෙනම ගරාජ්‍යයක් වගේ දෙයක් ඔයාලා විසින්ම සිදු කරගෙන යනවා නම් ඒක ඔයාලට ඩෙවලොප් කරගෙන
ලස්සන බිස්නස් එකක් ඔයාලට කරගන්න පුළුවන්. ඒ වගේම තමයි වෙන රටවල් වලට ඇප්ලයි කරලා ඒ රටවල් වලට ගිහිල්ලා ඔයාලට ජොබ්ස් කරන්න පුළුවන්. ලොකු මුදලක් ලංකාවට ගේන්න පුළුවන්. ඉතින් ඔයාලා try කරලා බලන්න මේ වගේ courses. ඔයාලගේ අනාගතයට ගොඩක්ම හොඳයි මේ වගේ දේවල්. හරි මං හිතනවා ඔයාලට අයිඩියා එකක් එන්නේ නැති කියලා මේ course එක ගැන. මේ course එක කොහොමද කරන්නේ? ඒ වගේම තමයි මේ course එක කරලා ඔයාලට තියෙන වැදගත්කම් මොකක්ද කියලා ඔයාලට අයිඩියා එකක් එන්නේ නැති. එහෙම අයිඩියා එකක් ආව නම් අනිවාර්යෙන් වීඩියෝ එක like එකක් දාන්න. ඒ වගේම තමයි හැමදාමත් කියනවා වගේ ඔයාලා මේ වීඩියෝ එක බලන්න අනිත් අයට share කරන්න. ඒ වගේම තමයි අපේ SL Gadget YouTube channel එක subscribe කරන්න. අපේ ඒ වගේම තමයි මම links දාලා තියෙනවා. අපේ Telegram groups තියෙනවා. ඒ වගේ තමයි අපේ FB page එක Instagram අපි follow කරන්න. මේ ඔක්කොගෙම ඔයාලට දැනුම ලබා ගන්න පුළුවන්. මම මොකද අලුත් වෙන post වගේ දේවල් මේවා අප්ඩේටඩ් හැම දෙයකම ඔයාලා Telegram group එකේ FB page එකේ දානවා. හරි එහෙනම් නම් මේ මල්ලි අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු මේ වගේ course සම්බන්ධ වීඩියෝ එකකින්. එතකන් ඔයාලට සුබම සුබ දවසක්.